කරනවා බිම දාලා දාලා ගාලා ගන්න අම්මට සිරි කළා. දර ගහපන් කැරි කොල්ලා. ඉස්සර වගේ නම් ගෙදරට එන්නේ දැන් බෑ පුත්තම මැරි කළා. හිරු සොරි කොල්ලා. අඩෝ කැරි කොල්ලා ගනින් දුක වා මෙහෙන් දැම්මොත් ඉඳන් මම තම මුක වාඩාන් කැරි පොන්සි ලුක ආ අවධානෙන් ඉඳපන් මගම් පුරින් ගන්න එපා හොකෝ උඹලා ගෙවල් එහා පැත්තේ අපේ මාමලා ඉන්නේ දැන් ගත්තොත් අහන්නේ නෑ කම්මුලත් ගාවල ඒවා යුග වගේ උන් තම දෙක දෙද්දි පාවල දෙන්නේ එලි පහින් එපා උඹ රෑ වෙල කොල්ලෝ නාවල ගන්නී. ජම්බෝ රියල් මූව් එක මේට බෙදන්න මේතර දාලා. උඹ ඩීල් දැම්මලා ගෙදරට යවනවා මාතර ගාලා. ගාන බෝතල් මාරක් දෙනවන දැම්මට හාම නල්ලු. ගැට ගාලා සික්ක උත්තෝ උඩාලනම සමනල්ලු. ආමෙන් අවුලද්දවත් හම්බි කා ගන්න පුදු අයියේ කියන්නේ නම් ආවේ අයියේ කියන්නේ නම් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් කව ගන්න කොහමද? ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. ආමෙන් අවුලද්දවත් හම්බි කා ගන්න පුදු අයියේ කියන්නේ නම් ආවේ අයියේ කියන්නේ නම් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් කව ගන්න කොහමද? ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. දෙවනි දිසින් යන්න හැරවන්නේ මොකෑ ඔහෙ ගොරවන්නේ ඔහොමද හුත්තෝ ඔරවන්නේ වට ඇතුලේ යාලු මොන බල සැරවන්නේ උන් දරු නෙවෙයි දැරියන්නේ කීබෝඩ් කැරියන්නේ උන් හෙන මැර යන්නේ කැරි කැට යන්නේ උඹ වලට ගැට ගාලා හුත්තෝ මම ගැට යන්නේ අපි නම් අගේට යන්නේ චීකෙන් උඹ ගෑණි මගේ පිට නෑ මේ අපේට යන්නේ. වගකීමෙන් තොරව සින්දුව දාමු ඔන්න එකේ. කවුද මං පුරෙන් ගෙමිල පුරුන් නැකේ. සමහර ගැට දාලා ගැට ගාන පෝල් ගහේ ගෑනු දම්මල ඌර ගස්සන ඩූන් ගාලා මූල් උඹ මොනම පට්ටයා වුණත් අපිට මොකෝ පෝස්තරේ හිටියන් නොහිටියත් මේ මට මොකෝ ආයි කොට පකෝ උඹ පලයන් දාගෙන පික්මි ෂෝක් කරනවා අපි තිත විතරන වග්නි. මොන ලෝකඩ කඩවල උඹේ හැසිරීම සීරෝ. අතාරින්නේ ගඩවල උඹලගේ හිපෝ හීරෝ වෙන්න මොන හරි නැත්තම් බලපන් ඌට තීරුම් කරපන් බ්‍රෝ සික්ස්. පුළුවන් හුත්තක් කරපන් කවුරු හරි උගන්නපන් බේසික්ස්. කොහෙද ටවුන් එක? අපි තමයි යාළු දුන්නේ කොල්ල හොයන සවුන්ඩ් එක. බලපන් උඹලා අපේ ක්‍රවුඩ් එක පිළිගන්න බෑ නම් අම්පයාගෙන් අහපන් අවුට් එක. රැවුලක් නැති පෙනුමෙන් උඹ මට නම් කම්බි පණුවෙක් උඹලා තාප්පේ අපේ උන් ගහවි මා ගම්පුරේ යනුව යන්න වෙන්නේ කිලි කරුවෙන් අපි ආස ඉන්න අමුවෙන් එක ලියන කලින් ගහපු බඩුත් ගත්තේ කොපැස් ගමුවෙන්. ආමෙන් අවුලද්දවත් හම්බි කා ගන්න පුදු අයියේ කියන්නේ නම් ආවේ අයියේ කියන්නේ නම් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් කව ගන්න කොහමද? ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. ආමෙන් අවුලද්දවත් හම්බි කා ගන්න පුදු අයියේ කියන්නේ නම් ආවේ අයියේ කියන්නේ නම් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් කව ගන්න කොහමද? ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක්.